ඔයාට පිස්සුනේ? ඔව්. මෙතන බොරු කිය කිය. බොරු කිය කිය බොරු කිය කිය ස්පයිඩර් මෑන් ඉන්නවා කවුරුත්. හරකා එන මම බය නෑ, හරකටත් බය නෑ, පුතාටත් බය නෑ, හල්ක්ට බයක් නෑ. කාටවත් මම බය නෑ. මෙයා කපන්න පුළුවන් නේ. එයාව කපන්න පුළුවන් මං ගාව පිහියක් තියෙනවනේ. මෙයා ආයේ ලොකු මෙහෙම එනවා. ලොකු වෙන්නේ නෑනේ කැපුවට පස්සේ. කැපුවට පස්සේ ලොකු වෙන්නේ නෑ. මෙයා තූති කරනවනේ ලොකු වෙලා. මම දන්නේ නෑ මේ මේ මම කෙනෙම බය නෑ කිසිම කෙනෙකුට. තූති තූති වැඩි වෙලා තූති කරනවා. මම බය නෑ කිසිම කෙනෙකුට. මං ස්පයිඩර් මෑන්ට බය නෑ, හල්ක්ට බය නෑ, කාටවත් වැඩක් නෑ. ඔය ලීයක් අරන් ඔයාට දෙවි අයියා ගහන්න. මට ගැහුවොත් නම් මං ගහනවා කෙටි කෙටි යන්න. 22ක් ගහනවා කෙලින්ම. දෙන්නටම 32 නේ කෙලින්ම 22ක් ගහනවා. ආයෙ ඉතින් මම ගහනවා කියන්නේ මම ගහනවා ගැහිල්ලක් ආයේ. ආයේ අයන් මෑන්. අයන් එකක් ගන්නවා, ස්පයිඩර් මෑන්ගේ දැලක් ගන්නවා, බැට්මෑන්ගේ බැට් එකක් ගන්නවා. බෝසේ දෙන්න කියලා ඉතින් කියන්න. කාට? බෝසේට. පූසිට? නෑ නෑ පූසේ බිම් බිම් ගන්න යන්න එකට එනවා. බීම් බීම් ගන්නවා? ගහන බීම් බීම් ගන්න එකට. දෙ ඩෝන් ඩෝන් ගාලා දෙන්නේ බීම් බීම් ගන්න ආව. මේ මේ තුවක්කෙන් දුන් කියන හනුමන්ත එන්න කියලා. හනුමන්තට එන්න කියනවා. හනුමන්තට.